මේ වෙනකන් Realme කියන බ්‍රෑන්ඩ් එක ලංකාවේ අපිට මිලදී ගන්න අවස්ථාවක් හම්බුනේ නැහැ. මොකද ඒක ඉන්දියාව වලට විතරයි ඒ කට්ටිය ලොන්ච් කරලා තිබ්බේ. හැබැයි මේ වෙනකොට එයාලා මුළු ලෝකේ පුරාවටම එයාලගේ Realme කියන බ්‍රෑන්ඩ් එකේ ස්මාර්ට්ෆෝන් අලෙවි කරන්න එයාලා තීරණය කරලා තියෙනවා. ඉතින් ඒකින්ද ලංකාවේ අපිට මේ වෙනකොට Realme ස්මාර්ට්ෆෝන් මිලදී ගන්න පුළුවන්. විශේෂයෙන්ම මම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා දෙනවා. ඔයාලට එතනින් ගිහිල්ලා මෙන්න මේ Realme ස්මාර්ට්ෆෝන් ඕඩර් කරන්නත් පුළුවන්. මුලින්ම දෙයක් කියන්න ඕනේ Realme කියන්නේ Oppo සමාගමේම සබ් බ්‍රෑන්ඩ් එකක් වෙන්නේ. ඒකින්ද මටත් පුළුවන් වුණා ලංකාවේ පළවෙනි වතාවට මෙන්න මේ Realme X2 Pro කියන device එකේ unboxing එකක් වගේම quick review එකක් ඔයාලට අරන් එන්න. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම බලමු මේ device එක මිලදී ගන්නකොට ඔයාලට box එකේ ඇතුලේ අපිට බලා ගන්න හම්බෙන දේවල්. මුලින්ම ගත්තොත් අපිට silicon back cover එකක් හම්බ වෙනවා. ඒ වගේම paperworks කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි USB type C cable එකක් වගේම මෙන්න මේ 50 watt fast charger එක අපිට මේකත් එක්ක හම්බ වෙනවා. අපි මේක ගැන පොඩ්ඩක් ඉස්සරහට කතා කරමු. ඒ වගේම SIM remote tool එකක් වගේම අපිට මේක ඇතුලේ headset එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ device එක මිලදී ගන්න නම් ඔයාලට අනිවාර්යයෙන්ම headset එකකුත් මිලදී ගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ device එක review එකක් කරන්න මට වැදගත් වෙච්ච කාරණා හතක් මේ device එකේ තියෙනවා. පළවෙනි දේ තමයි මේකේ තියෙන price එක. මේක ඔයාලට රුපියල් 85000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන් flagship level specification එක. ඒ කියන්නේ මේක අපිට බලා ගන්න හම්බ වෙනවා Snapdragon 855 plus කියන chipset එක. ඇත්තටම ඔයාලට මේ වගේ chipset එකක් බලා ගන්න හම්බෙන්නේ ලක්ෂයකට වැඩි ස්මාර්ට්ෆෝන් වල විතරයි. ඒ වගේම තමයි මේකේ 50 watt fast charging system එකක් තියෙනවා. ඒ වගේම මේ device එක අපිට කැමරා පහක් බලා ගන්න හම්බ වෙනවා. main කැමරාව 64 megapixel එක. අනිත් කාරණාව තමයි විශේෂම දේ මේකේ තියෙන display එක. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ 90 Hz display එකක්. අපි ඒ ගැනත් පස්සේ වැඩිපුර කතා කරමු. ඒ වගේම මේක අපිට video mode එකේ ultra steady mode එකක් හම්බ වෙනවා. ඒ වගේම මේ වෙනකොට තියෙන fastම storage එක. ඒ කියන්නේ UFS 3.0 වගේ storage එක අපිට මේ device එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි in display fingerprint එකත් අපිට මේ device එකේ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි මම මෙන්න මේ device එක මිලදී ගන්න ප්‍රධානම වෙච්ච දේවල් ටික. දැන් අපි මේ දේවල් ගැන එකින් එක කතා කරමු. මම ඔයාලට මුලින් කිව්වා වගේ මේකේ තියෙන 50 watt super book කියන charging system එක. ඒ කියන්නේ මේ device එක ඔයා අරගෙන එකපාරක් plug කරපු ගමන් විනාඩි 33කින් 0 ඉඳන් 100% වෙනකන් charge වෙනවා. ඉතින් එහෙම කියලා මේකේ තියෙන battery capacity එක අඩු වෙලා නැහැ. මේක අපිට බලා ගන්න හම්බ වෙන milliampere 4000ක battery එකක්. ඉතින් ඒ වගේ battery එකක් විනාඩි 33කින් ඔයාලට මේ device එක charge කරගන්න පුළුවන්. ඒක හරියට ඔයා උදේ වැඩට යන ලෑස්ති වෙලා වොෂ් එකක් දාන්න යනකොට මේක charge එකට ගැහුවත් ඔයා ලෑස්ති වෙලා ඔෆිස් යන හදනකොට මේක 100%ක් charge වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ battery life එක. මේකේ මම පාවිච්චි කරනකොට ඇත්තටම මට දවසක් සම්පූර්ණයෙන්ම hard use කරන්න පුළුවන් වුණා. ඉතින් එහෙම බලනකොට විනාඩි 33ක් charge කරලා පාට මුළු දවසෙම මේ device එකේ කිසිම issue එකක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අන්න ඒක තමයි මම මේ device එකේ දකින ප්‍රධානම හේතු වලින් එකක් වෙන්නේ. ඒ වගේම තමයි මේකේ තියෙන ඩිසයින් එක. ඇත්තටම මේ device එක අතර ගත්ත ගමන් මාරම ප්‍රීමියම් ෆීල් එකක් අපිට දැනෙනවා. මොකද පළවෙනි දේ තමයි මේක ටිකක් බරයි සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක් එක්ක. ඒ වගේම මේකේ ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම ඇලුමිනියම් වලින් හදලා තියෙන හින්දා ඒක මට කියන්න තේරෙන්නේ නැහැ. ඒ තරම්ම ප්‍රීමියම් ෆීල් එකක් එනවා. ඒක හරියට ගත්තොත් Apple සමාගමේ Apple 4S එකේ ෆීල් එක ඇත්තටම මට මේ device එකෙන් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි මේකේ power key එකේ ඔයාලට yellow color accent color එකක් බලා ගන්න පුළුවන්. ඒ color එකම පිටිපස්සේ main camera setup එකේ 64 megapixel lens එක වටේටත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි දකුණු පැත්තේ මුඩ අපිට SIM tray එක බලා ගන්න පුළුවන්. මේක dual SIM tray එකක්. මේකේ SD card එකක් දාන්න extra slot එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම තමයි වම් පැත්තේ අපිට volume request බලා ගන්න පුළුවන්. device එකේ පල්ලෙහාට වෙන්නේ අපිට speaker එක, ඒ වගේම USB type C port එක සහ microphone එක වගේම 3.5mm headphone port එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම device එකේ උඩ secondary noise cancellation mic එක වගේම antenna band එක සහ display එකේ උඩට වෙන්න පොඩි notch එකේ අපිට selfie camera එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට උඩින් earpiece එක වගේම අනිත් speaker එක බලා ගන්න හම්බ වෙනවා. ඒ කියන්නේ මේකේ තියෙන්නේ Dolby Atmos sound system එක. අපි ඒ ගැනත් ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි අපිට මේකේ බලා ගන්න හම්බ වෙනවා 6.5 inch Super AMOLED 90 Hz display එකක්. ඇත්තටම මේ වගේ display එකක් මම කලින් පාවිච්චි කරලා තිබ්බේ OnePlus 7 Pro කියන device එකේ.
මට මේක එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා වචනෙන් කියන්න බෑ. අනිවාර්යයෙන්ම ඔයාලා මේක එක්ස්පීරියන්ස් කරලම බලන්න ඕනේ. සාමාන්‍ය දින 60Hz ඩිස්ප්ලේ එකක් එක්ක මේ වගේ 90Hz ඩිස්ප්ලේ එකක් පාවිච්චි කරනකොට ඇත්තට මේකේ තියෙන ටච් රෙස්පොන්සිව් එක කොහොමද කියන්න තේරෙන්නේ ඒ තරම්ම ගොඩක් ඉක්මනින්ම මේක ටච් වෙනවා. ඒ වගේම තමයි ඇනිමේෂන් ගොඩක් ස්මූත්ලි වැඩ කරනවා. ඒක ඒ විදිහට තමයි මට වචනෙන් එක්ස්ප්ලেইন කරන්න වෙන්නේ. මොකද ඒ තරම්ම ස්පීඩ් එකක් අපිට මෙන්න මේ 90Hz ඩිස්ප්ලේ එකෙන් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් එකකුත් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒකත් මම මේ වෙනකම් පාවිච්චි කරපු ගොඩක් ෆාස්ට්ම ෆින්ගර්ප්‍රින්ට් වලින් එකක් වෙන්නේ. මොකද ඔයාලට පේනවා ඇති පොඩ්ඩක් ඇඟිල්ලේ පොඩි තැනක් ටච් වුණත් ඇති ඩිස්ප්ලේ එක අන්ලොක් වෙන්න. ඉතින් ඒකෙන් මේකේ තියෙන ටච් රෙස්පොන්සිව් එක ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. මේ තරම් ස්පීඩ් එකක් අර මං කලින් කිව්වා වගේ දැකලා තිබ්බේ OnePlus devices වල විතරයි. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා මේ device එක විතරක් නෙමෙයි 90Hz ඩිස්ප්ලේ එකක් තියෙන ඕනම device එකක් ඔයාලා එක්ස්පීරියන්ස් කරලා බලන්න මේකේ තියෙන ස්පීඩ් එක මොන වගේද කියලා. ඉතින් අන්න ඒකින්ද මේක මම මිලදී ගන්න ප්‍රධානම කාරණාවක් උනේ මේකේ තියෙන fast charging එක සහ මේකේ තියෙන ඩිස්ප්ලේ එකට. ඉතින් ඒ වගේම තමයි මේකේ අපිට Dolby Atmos sound system එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා සින්දුවක් ප්ලේ කරනකොට නැත්නම් ෆිල්ම් එකක් බලනකොට ඒ වගේම ගේම් එකක් ගහනකොට මේකේ තියෙන ස්ටීරියෝ ස්පීකර් එකෙන් එන සවුන්ඩ් එක නම් ඇත්තටම මාරම ක්ලියර්. ඇත්තටම මට ඒකත් වචනෙන් ඔයාලට කියන්න විදියක් නැහැ. ඒක ඔයාලා එක්ස්පීරියන්ස් කරලම බලන්න ඕනේ. මොකද ගේම් එකක් ගහනකොට මේ පැත්තේ මිනිස්සෙක් කෙනකොට ඒක මේ පැත්තේ ස්පීකර් එකෙන් වෙනම ඇහෙනවා. අනිත් පැත්තෙන් සද්දයක් එනකොට ඒක වෙනම ඇහෙනවා. ඇත්තටම ඒ සවුන්ඩ් එක ගන්න නම් මාරම ෆීල් එකක් තියෙන්නේ. ඒ වගේම තමයි මේ ඩිවයිස් එකේ මම ගේම් කිහිපයක්ම ප්ලේ කරා. හැබැයි මේ ඩිවයිස් එකේ මගේ අනිත් පාවිච්චි කරන ප්‍රයිමරි ස්මාර්ට්ෆෝන් වලට වැඩිය හීට් එක ගොඩක් අඩුවෙන් මට බලා ගන්න හම්බුණා. ඉතින් ඒක ගැන හොයලා බලද්දි මට දැනගන්න හම්බුනේ මේකේ තියෙන ලික්විඩ් කූලන්ට් සිස්ටම් එකක් කියලා. ඉතින් අන්න ඒක මේ වගේ ඩිවයිස් එකකට ආපු එක ගැන මම ගොඩක්ම සතුටු වෙනවා. හරි. දැන් අපි කතා කරමු මේ ඩිවයිස් එකේ කැමරා සෙටප් එක ගැන. මේකේ මේන් සෙන්සර් එක විදිහට අපිට බලා ගන්න පුළුවන් මෙගාපික්සල් 64ක්. ඒ වගේම මෙගාපික්සල් 13ක ටෙලිෆොටෝ ලෙන්ස් එකක් වගේම තවත් මෙගාපික්සල් 8ක අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් සහ 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර් එකකුත් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ සෙල්ෆි කැමරාවට දාලා තියෙන්නේ මෙයාලා 16 මෙගාපික්සල් සෙල්ෆි කැමරා එකක්. ඒ වගේම තමයි මේකෙන් කැප්චර් කරන ඉමේජ් වල ක්වොලිටි එක ගත්තොත් ඇත්තටම ගොඩක් හොඳ කලර් රීප්‍රොඩක්ෂන් එකක් වගේම ඔයාලට මේ ඉමේජ් වල පේනවා ඇති ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකක් සහ මේ වල තියෙන ඩීටේල් ඇත්තටම ගොඩක් හොඳට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට 2x සහ 5x දක්වා හයිබ්‍රිඩ් zoom කිරීමේ හැකියාවක් තියෙනවා. හැබැයි 5x දක්වා zoom කරලා ඉමේජ් එක කැප්චර් කරලා ඉතින් ඇත්තටම ඩීටේල් අපිට ගොඩක් ලොස් වෙලා තියෙන්නේ. ඉතින් මේ වලට බලා ගන්න හම්බෙන්නේ මේ ඩිවයිස් එකේ තියෙන ප්‍රයිමරි කැමරා සෙටප් එකෙන් කැප්චර් කරපු ඉමේජ් කිහිපයක්. ඉතින් ඒ වගේම තමයි මේ ඩිවයිස් එකෙන් අපිට 4K වීඩියෝ ෂූට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි full HD 60 frame දක්වා රෙකෝඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. හැබැයි මේකේ තියෙන super steady mode එකක්. හැබැයි ඒකෙදි ෂූට් කරන වීඩියෝ වල ඇත්තටම ඩීටේල් ගොඩක් ලොස් වෙලා තියෙනවා. හැබැයි 1080 normal 60 frame වල කිසිම ඉෂුව එකක් මට බලා ගන්න හම්බුන්නේ නැහැ. හැබැයි හොඳම දේ තියෙන්නේ මේ ඩිවයිස් එකෙන් රෙකෝඩ් කරන 4K වීඩියෝ වල quality එක ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. ඒ තරම ගොඩක් sharp detail වලට බලා ගන්න පුළුවන් වෙනවා. මේ වලට බලා ගන්න හම්බෙන්නේ මේ ඩිවයිස් එකේ 4K mode එකෙන් ෂූට් කරපු වීඩියෝ sample එකක්. ඉතින් මම කලින් කිව්වා වගේ මේක අපිට බලා ගන්න හම්බෙන්නේ 16 මෙගාපික්සල් සෙල්ෆි කැමරා එකක්. මේකේ තියෙන රිසල්ට් එක ඇත්තටම සාමාන්‍ය මට්ටමේ තමයි තියෙන්නේ. හැබැයි මේකේ HDR කියන මෝඩ් එක ඔන් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ පිටිපස්සේ තියෙන white background එක. හැබැයි ෆොටෝ එක කැප්චර් කරාට පස්සේ මේකෙන්ම AI ටෙක්නොලොජි එක පාවිච්චි කරලා sky එකක් රීප්ලේස් කරනවා. එහෙම නැත්නම් තියෙන sky එකම මෙයාලා වැඩි කරලා ෆොටෝ එකට ඇප්ලයි කරන හින්දා අතරම ගොඩක් හොඳ selfie image අපිට මේ device එකෙන් capture කරගන්න පුළුවන්. විශේෂයෙන්ම දවල් කාලේ capture කරන image වලට ගොඩක් හොඳ result එකක් ඔයාලට මේ device එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා දැන් ඔයාලට බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ Realme X2 Pro එකේ selfie කැමරාවේ video sample එකක්. ඒ වගේම තමයි මේකේ audio එක ඇහෙන්නේත් මේකේ තියෙන inbuilt microphone එකෙන්මයි.
ඉතින් අවසාන වශයෙන් මේක ගන්න තියෙන price range එකත් එක්ක මේකට ඇවිල්ලා තියෙන specification හොඳටම ප්‍රමාණවත්. මොකද පළවෙනි දේ flagship level chipset එකක් තියෙනවා. ඒ වගේම 90Hz display එකක් තියෙනවා. සහ 50 watt charger එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ විනාඩි 33කින් ඔයාලට මේ device එක සම්පූර්ණයෙන්ම charge කරගන්න පුළුවන්. ඒ වගේම Dolby Atmos stereo sound system එකකුත් මේකේ බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේකේ තියෙන ප්‍රීමියම් බිල්ඩ් ක්වොලිටි එක ඇත්තටම සෑහීමකට පත් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන අඩුපාඩු කිහිපයකුත් කියන්නම්. මෙයාලා මෙච්චර දේවල් මේකට ඉන්ක්ලූඩ් කරලා මේකට කිසිම IP රේටින් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේකේ අපිට expandable SD card slot එකකුත් බලා ගන්න වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේකේ කිසිම wireless charging technology එකකුත් බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය තුන ඇරෙන්න overall මේ වගේ price range එකට තියෙන හොඳම device එකක් තමයි මෙන්න මේ Realme X2 Pro කියන්නේ. ඉතින් මේ device එක ඔයාලට මිලදී ගන්න පුළුවන් කොළඹ MC එකේ තියෙන TTL mobile ආයතනයෙන් හෝ මොහමඩ් ඉබ්‍රහීම් අයියගෙන් මම මේ දෙකේම contacts මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේ device එක මොහමඩ් ඉබ්‍රහීම් අයියගෙන් මිලදී ගත්තොත් මෙන්න මේ පාට රුපියල් 80000කට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලන මගේ ෆෑන්ස්ලා වෙනුවෙන් ඇත්තටම මොහමඩ් ඉබ්‍රහීම් අයියා ඔයාලට offers කිහිපයක් ලබා දීලා තියෙනවා. විශේෂයෙන්ම MI AirDots රුපියල් 3500කට මිලදී ගන්න පුළුවන් මේ පල්ලෙහා දාලා තියෙන coupon code එක අරන් ගියොත්. ඒ වගේම තමයි MI Band 4 එකත් ඔයාලට රුපියල් 4800කට මිලදී ගන්න පුළුවන් මේ පල්ලෙහා තියෙන coupon code එක අරන් ගියොත්. ඒ වගේම තමයි milliampere 10000ක power bank එකක් රුපියල් 2500ටත් මිලදී ගන්න පුළුවන්. ඒකටත් මේ coupon code එක අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඒ වගේම තමයි bass ගොඩක් හොඳට තියෙන Bluetooth headset එකක් ඔයාලට මිලදී ගන්නත් පුළුවන්. මෙන්න මේ පල්ලෙහා තියෙන coupon code එක අරන් ගියොත්. ඉතින් මේ හැම දෙයකටම රුපියල් 10000 වගේ තමයි මෙයාලා අඩු කරලා තියෙන්නේ. ඉතින් අන්න ඒකෙන්ද මේ පල්ලෙහා දාලා තියෙන ෆෝන් නම්බර් එකට කෝල් කරලා මේ තියෙන offers දැම්ම ගන්න. මොකද ඇත්තටම ස්ටොක් එකේ සීමිත ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් මොකද හිතන්නේ මෙන්න මේ Realme X2 Pro device එක ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහසත් පල්ලෙහා තියෙන comment section එක පාවිච්චි කරලා comment එකක් දාන්න. මොකද මේ device එක මිලදී ගන්න කෙනෙක්ට ඔයාලගේ idea එක ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් විතරයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.